සුබ උදෑසනක් වේවා. ඒ වගේම අපේ මාධ්‍ය මහත්ම සැමදම. මම තත්පරයෙන් තත්පරය මිනිත්තුවෙන් මිනිත්තුව පැයෙන් පැය දවසින් දවස උණුසුම් වන ජනාධිපතිවරණය සමග අපි පුරවැසියෝ හැටියට අද මේ යන්නා වූ මේ කාලය ගත්තොත් එහෙම. මම මෙතනවා මේ පුරවැසියෙක් හැට මේ රටේ පාලකයෝ පාලකයෙක් හැට බලාපොරොත්තු වෙන්නේ දේවල් ගාගේ වාගේ තියෙන අපේ පුරවැසියෝ. ඒ පාලකයාගෙන් බලාපොරොත්තු වෙන දේවල් තමයි ශක්තිමත් ආර්ථිකයක්. ඒ වගේම ඉන්ධන, අත්‍යවශ්‍ය ආහාර, අපේ ගෑස් ටික, අපේ බෙහෙත් ටික, ඒ වගේම තමයි දුව දරුවගේ අධ්‍යාපනය කරගෙන යෑමේ ශක්තියක් ඒ රජයට දීම. ඒ වගේම තමයි හිසට වහලක් සාදා ගැනීම, එහෙනම් නැත්නම් අපිට නිවසක් මිලදී ගැනීම වැනි කාර්ය තමයි අපි පුරවැසියට බලාපොරොත්තු වෙන්නේ අපේ රටේ පාලකයන්ගෙන් පාලකයාගෙන්. ඉතින් මේ වෙනකොට ගත්තොත් එහෙම අපේ ගමේ මං මාවත් එක හැදෙනවා. ඒ වගේම තමයි ගසකොළ මේ සෑම දෙයක්ම ආරක්ෂා කරමින් රටේ තියෙන නීති හා සාමය ආරක්ෂා කරමින් මේ සෑම දෙයකම නායකත්වය දරන් ඉන්නේ කවුද? රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. මීට අවුරුදු එකකට පමණ පෙර නීතිය සාමය කියන එක තිබුණ නැති රටක, ඒ වගේම ගෑස් එක නැතුව මෙරි වැටිච්ච රටක අද ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ කරගෙන යන ව්‍යායාමය ගත්තොත් එහෙම රට රටවල් වලින් පැමිණ අපේ IMF ව්‍යාපාරය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ආසියානු සංවර්ධන බැංකුවේ නායකතුමියලා මේ රටට පැමිණ අද ජනාධිපතිතුමාගේ කැබිනට් මණ්ඩලයත් කරගෙන යන ව්‍යායාමය ගත්තාම ඉතාමත්ම සාර්ථක ප්‍රතිඵල දක්වනවායි අදහස් ප්‍රකාශ කරලා තියෙනවා. මම හිතනවා IMF 4 වෙනි පියවරට යෑම සඳහා අපි දැන් කාලය ඇවිල්ලා තියෙනවා. ජනාධිපතිතුමා මේ හා සම්බන්ධව වැඩ කටයුතු කරමින් පැමිණ තිබෙනවා. අවුරුදු දෙකකට පෙර බංකොලොත් රටක් යයි කිව්ව මෙරට පෞගිය කාලෙදී ආවා අපේ ආසියානු සංවර්ධන බැංකුවේ මෙරට පැමිණි ඒ කඩානෝ මැතිතුමා විසින් අදහස් යට ප්‍රකාශ කළ අද වන විට සර්ව ආර්ථික දර්ශනය ගත්තොත් එහෙම ධනාත්මක පැත්තකට ලංකාව ගෙන යමින් පැවතිනවා ගිහිලා තිබෙනව බවට. ඒ වගේම තමයි මම කිව යුතු රුපියලේ ස්ථාවරය අද ශක්තිමත් වෙලා ඉවරලා, ඒ වගේම විදේශ සංචිතය ගත්තොත් එහෙම විශාල වශයෙන් ගොඩනැගී ඇති බවට ഇതുමා සඳහන් කළා කඩානෝ මැතිතුමා. ඒ වගේම තමයි අපිට අපහට LC එකක් අරගන්න බැරුව ව්‍යාපාරික ප්‍රජාව එදා කොච්චර දුක් විඳද කියලා මතක අමතක කළ යුතු නැත. මොකද හේතුව රනිල් වික්‍රමසිංහ මැතිතුමා නිසාද පිටරට බැංකුවල ගත්තොත් එහෙම LC ගත්තොත් එහෙම සෑම කෙනෙක්ම ඒ පිළිගන්නා තත්වයකට අපේ කඩා වැටිච්ච මේ රට අද ගොඩනගලා දුන්න ඒ පිළිබඳව අපි ස්තුති කළ යුතුයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාට. අද ව්‍යාපාරිකයෝ